හම්බ වෙලා මගදී දන්න කියන නෝන කෙනෙක්. එන්න කියනවා මටත් අහන්න යනවා බණක්. එන්න කියනවා මටත් අහන්න යනවා බණක්. මොනව ගැනද කියන්නේ කියලා නොදැනිතත් දන්නේ නෑ හාමුදුරුව වෛරල් නමක්. දන්නේ නෑ හාමුදුරුව වෛරල් නමක්. තොල් පෙති තද රටු කරලා වටිනා සුදු ඇඳලා ක්‍රීමුලා මූනේ වලවල් සේරම වහලා අහන්න බෑ යන්නේ බණ අහන්නමද කියලා ගිහින් ඇවිත් කියන්න මට වෛරල් බණ අහලා. පහුවදාම හමු වුණු වේලේ ඇහුවා බණ කොහොමද කියලා. නියම බණක් අහලා ආව හොඳට කාලා. නියම බණක් අහලා ආව හොඳට කාලා. හොඳටම කිව්වා මුළු බණ වීඩියෝත් කළා. හතර වටේ නෙළුවා මැරුණා හිනා කාලා. ස්ක්‍රීන් එකේ මම එන හැම වාරයක්ම බල බලා හිටියේ හොඳට ෆේස්බුක් අදම තමයි කියලා. හිටියේ යාළුවෝ කට්ටිය එකට සෙට් වෙලා බලන්න ඕන කොහොමද මම හිටියද කියලා. බලන්න ඕන කොහොමද මම හිටියද කියලා. දැනගන්නට ඕනෑ නම් වටිනා බණ ටික ඔයාට මං එවන්නම්කො වැටුනම ලින්ක් එක. දැනගන්නට ඕනෑ නම් වටිනා බණ ටික.